මං කිබිස් මහත පිච්චු සාලි ඉඳන් ගාලා වයලි චෝටි මැණික නටනවා බං අත අල්ලලා දුන්නා. හායි ඔක්කොටම සීමල දවතල මගේ අලුත් වීඩියෝ එකත් එක්ක ඉතින් මං ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් guys අදත් අපි හැමදාමත් වගේ හදන්නේ Facebook එකේ තියෙන එක එක post videos බලන්න හරිද? ඉතින් මට මෙච්චර දවසක් වීඩියෝ එකක් දාගන්න බැරුව හිටියේ මල්ලි ස්ට්‍රයික් එකක් වැදලා හිටියේ. ඉතින් ඔයාලා තාම මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න, එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. The fuck is that, man? මොනාද බං මේ ආපු ගමන් පේන්නේ මොන දේශකමක්ද? අනුයි කනුයි. මූණෙක් පැන මූණේ පැනලා. මෙයාගේ ඇඟට පැන. මෙයා අපි දෙන්න සාමාන්‍යයෙන් අර ගේ ඇතුලේ තනියම යන්න බයයි ටිකක්. ඉතින් එන්ජින් එකට අපි දෙන්න තනියම ගියා. ගියාම එක පාට රෑ වෙලා. ඔව් රෑ ඔව්, වෙලා. රෑ වෙලා. එකක් අද අද ඉන්නකොට එක පාට නිකන් අර සර්පයෙක් දැක්කා වගේ කෑ ගැහුවා. කෑ ගැහුව පාර මාව දැක්කට පස්සේ මං අන්න අර හූනෙක් දුවනවා. මම බය වෙච්ච බය විලට දඩෝ නෑ කියලා ගැහුවා. ඒ කියන්නේ මම ගන්න ගියා. මං නම් හූනෙක් දැකලත් නෑ මං ජීවිතේ. මෙහෙම ගහලා ඇලුවා ගහපු විදියට. තරහ ගියා. ඊට පස්සේ දුන්න මෙහෙට එකයි මට එකයි. මෙහෙට එකයි. අපේ ගෙදර කට්ටිය එක්කෙනෙක්වත් බේරන්නේ නෑ. එන්නේ නෑ. හිනා වෙනවා, හිනා වෙනවා, හිනා වෙනවා. එන්නේ නෑ. මරු සුපිරි ගොසිප් එක යාළුවනේ මේක දාලා දැන් ටීවී එකෙන් මොකද්ද මේ සත් ටීවී එකේ කට්ටිය පට්ට ගානක් හම්බ කරගන්න නැති පට්ට ගොසිප් නියමයි මාත් කීයක් හරි හම්බ කරගන්න. ඔයගොල්ලෝ දන්නවා මෙයාව හොඳටම. හරිම කවුද ලස්සනයි මම නම් ඩෝල් දන්නේ? කෙනෙක් වගේ ආ. ඔයා තමයි මාව ඩෝල් කෙනෙක් වගේ. අනේ. ඩෝල් කෙනෙක් අය කවුද කිව්වේ ඩෝල් කෙනෙක් වගේ කියන මල්ලි මහ සෝනාගේ. And හරිම ටැලන්ට්. මෙගා ස්ටාර් වලත් මං ආසම කරපු ළමෙක්. ඇත්තටම ලස්සනට වාඩි මෙගා ස්ටාර්? අද කොහෙද මොකද තියෙන්නේ මොකද්ද event එක? මෙගා ස්ටාර් කියන්නේ අඩුම තරමේ? ආ. මොන හරි ලොකු දෙයක් කියන කවුද බං මියුසික් එක දාපු එක? බායි එහෙනම් හම්බෙමු. What the fuck? අවුරුදු අසිරි. රාජකීය අවුරුදු දානය. එම රාජකීයයි මේක. ආපහු මේ කලින් කොල්ල චොර වුණානේ අනේ අම්මේ. සුපිරි අවුරුදු නියමයි. බඩුත් එක්ක අවුරුදු යාළුවනේ. අම්මාට සිරි යාළුවනේ මොකද්ද මේ වෙගන්නේ? මොනාද මේ නටන්නේ මල්ලි ඇම්බියුලන්ස්? අම්මා මේ නං ලොවේ ට්‍රේඩ් කරන එකෙක්. ඔව් ඔව් මේ මාර TikTok එකේ වීඩියෝ දානුම් කරන 3D paint එකට නා. ෆෝන් එකෙන් ගානක් හදන. රිෆ්‍රෙෂ් කරන. නියමයි. නියමයි. ගේමක් ගහපු කොල්ලෝ යාළුවනේ. ඒ! ඒ නංගි මොනාද ඔය ගන්නේ? නංගි පිස්සු කෙලින්න එපා, නගින්න එපා, නංගි වැටෙයි. නංගි වැටෙයි පිස්සු කෙලින්න එපා, නංගි මොනාද මේ කරන්නේ? මරු හැබැයි. Now I like Eh? dollars, I like diamonds, I like stunning, I like shining. I මේ මොන වෙසකමක්ද මේ? අම්මා යාළුවනේ මෙන්න ෆෝන්ස්. ෆෝන්ස් නම් ෆෝන්ස් ආ. ඒ ඒ මොනවද මේ? මල්ලි මොනවාද ඒ? ආ ආ ආ ආ ඌ කෝ බං ක්‍රවුඩ් එක පුඩියක්වත් ගහන්නේ නෑ මාර චාටර් ඩයල් ඉන්නේ. ඌ අම්මට ඌ ආ ආ මේ නම් ලොවෙත් කුරුණෑගල පැත්තේ යාළුවනේ අප්පුඩියක්වත් ගහන්නේ නෑ කුවකේ ඉන්නේ. ඒ මල්ලි කොහෙද එන්නේ? දැක්කනේ ඒ කොල්ලා විතරයි යාළුවනේ සප් එක දුන්නේ ඈ. මං කියන්නේ යක්කට ඒ කොල්ලා ගැලපෙනවා. ඇයි දැන් මේ කබාදින එකේ පියුමි හංසමාලි විතරක් අරන් තියෙන්නේ ඇයි කියපන්කො මෙතන? මොකද්ද මේකේ බලාපොරොත්තු වෙන්නේ? එහා පැත්තේ ටීම් එක පෙන්නන්නකෝ මට. වලියක්. මම ආපු එක වැරදි. මම වැරදි නම් මොකද්ද කියන්නේ? හරි ඔයා මොකද්ද කුණු කියන්නේ? පුත්ත කියලා බයින්නේ මොකද්ද? පුත්ත කියන්නේ මොකද්ද දාපන් කියලා පොලිසිය මල්ලි. කියන්නේ මං මට මොකටද ඔයාට පුත්ත කියන්නේ මං කවුද? අනේ මේ බොරු කියන්න එපා සර්. මම වීඩියෝ කරගෙන ඉන්නවා. හරිද? පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. නෑ මම දෙන්නම්. ඔයා උත්තර යන්නකෝ කැමරා එක උස්සගෙන. නෑ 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 කැමරා එක උස්සගෙන නෙමෙයි. ඔය උත්තර කියලා දෙන්නද නැද්ද? එච්චරයි කතාව. උත්තර කියන්නේ මගේ කවුද ඔයා? මට මොකටද ඔයා කිව්වේ? දැන් බං පොලිස් කාරයෝ උඩ අල්ලන්නේ නෑ, ඒකත් වීඩියෝ කරලා දාන. හැම මගුලම වීඩියෝ කරලා දාන මාර මිනිස්සු. ඈ? ඒ කොල්ලෙක් නේ. මේ මොන වයසක නේ? ඒ මල්ලි පිස්සු කෙලින්න එපා මේ. මල්ලි. මල්ලි ඩාන්ස් එක සුපිරි හැබැයි කෙල්ලෙක් අරගෙන නටන මල්ලි නා නම්බු. නෑ මල්ලි පවුල නම්බු. තාත්තා ගෙදරින් කික් කරයි මල්ලි. මූ නම් කෙල්ලෙක්. මේ දවස්වල IPL වල උණුසුම දෙගුණ තෙගුණ වෙලා තියෙන්නේ මගේ රත්තරන් යාළුවනේ. ඉතින් ඔයාලට පුළුවන් 1x එකත් එක්ක එකතු වෙලා මේ මැච් එකේ කවුරු දිනයිද, කවුද වැඩියෙන්ම ලකුණු ගන්නෙ, වැඩියෙන්ම කඩුළු ගන්නෙ කවුද වගේ දේවල් ගෙස් කරලා, ඒ කියන්නේ ඔයාලගේ බිග් බ්‍රේන් එක යූස් කරලා හිතලා කොහොම හරි හරියට ගෙස් කරොත් සල්ලි තමයි මගේ රත්තරන් යාළුවනේ. ඉතින් ඔයාලට තියෙන Google එකට ගිහිල්ලා 1x කියලා සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එකෙන් රෙජිස්ටර් වෙන්න පුළුවන්. මල්ලි මේ ප්‍රොමෝ කෝඩ් එකෙන් රෙජිස්ටර් වුණොත් ඔයාලට රුපියල් 50000ක දීමනාවක් දිනා ගන්න චාන්ස් එකක් තියෙනවා. සෙල්ලමක් නෙමෙයි 50000ක්. ඉතින් ඔයත් රිස්ක් එකක් අරගෙන සල්ලි හම්බ කරන්න කැමති අවුරුදු 18කට වඩා වැඩි එක්කෙනෙක් නම් මොකද්ද බලාගෙන ඉන්නේ? පලයන් ගිහිල්ලා 1x එකේ රෙජිස්ටර් යන්න. අනේ අම්මේ මොනවද බං මේ තරග? රෙද්දාස්සේ බැහැලා එකට ගෝණියේ බැස දීම නෙමෙයි මේක තනි රෙද්දේ යෑම. නම් මොකද්ද කියන්නේ මට එහෙනම් යකෝ නින්ද ගිය එක දැන් ඔබ ඔච්චර අල්ලන්න මගෙත් එක්ක එළි වෙනකම්ම. අඩෝ මෙහෙට මේක බලලා තියෙනවා වගේ මතකයි අවුලක් නෑ අපි බලමු. මං මිනිස්සුන්ගේ පවුල් ප්‍රශ්න බලන්න හොඳ නෑ. හැබැයි මල්ලි මේක බලමු නේ අපි මේක පබ්ලික් දාලා තියෙනවා. හැමදාම වැට් යනවනේ. මම තමුසේ කියන්නේ නෑ ඇහැරිලා ඉන්න කියලා හරිද? තමුසේට මම කියන්නේ දැන් අද නිවාඩු දවසනේ. යකෝ අද දවස තෝ දවස තිස්සෙම නිදාගෙන මං කියන්නේ මම එක කෝල් එකක් ගන්න තුන් ඩිස්ටර්බ් කරන්න තුන් ඉන්න කමක් නෑ හරිද? උඹට ඊයේ රෑ චුට්ටක් ඉන්න බැරි වුණාද ඔය? මොකද්ද ප්‍රශ්නේ කියන්නේ? ඇයි බනින්නේ? හිටියා දෙන්න. ඒ කියන්නේ රෑ හිටියේ නෑ කියලාද බනින්නේ? මගේ අම්මගේ කේන්ති උදගන්න එපා ජොන්. මං මොනා කියයිද දන්නව තියපන් ඔය ෆෝන් එක උත්තර මට තිය මට මගේ කටත් මට කන්ට්‍රෝල් නෑ දැන් හරිද? මොනා කියලාද කියලා මට තේරෙන්නේ නෑ. ඉතින් කමක් නෑ කියන්න. මං හිතා ඇහුවේ. බෑ නං කොල්ලා චිල් ගායි. කෙල්ලට තමා මෙතන මේ මොනවාද නැගලා තියෙන්නේ. කොල්ලා හින චිල් ගායි ඌ කියන්නකෝ ඔයා මට ප්‍රශ්නේ කියන්න. ගානක් නෑ ඌට දන්න. මේ බලහන්කෝ ඉතින් මල්ලි මොනවාද මේ අවුරුදු උත්සව? What the fuck? Beer නේ බොන්නේ. බියර් බීමද මල්ලි? What the heck? ඇයි දැන් ඒක අර මේ පොවන්නේ? මල්ලි මේක මේ ලංකාවේ එකක්ද නැත්නම් වෙන සයිට් එකක තිබ්බ වීඩියෝ එකක්ද මේ දාලා තියෙන්නේ? බඩුත් එක්ක අවුරුදු. මට උඩු මල්ලි මේ මොනවා? ඒ ඒ නංගි මොනවා? අම්මට සිරි මල්ලි රයනි 18යි what the heck 18යි 19යි 18 මල්ලි මොනවාද මුන් කන්නේ ඈ? What the hell man? ඔයාලට කියන්න පුළුවන්ද මට තාම 20ක් වෙනවා කියලා? බෑනේ. අම්මා කිරි කැවීමේ යාළුවනේ. අම්මා දින්නද මල්ලි ඒ? එකපාරින් දින්න. එබුවා නේද මල්ලි? එබුවානේ මල්ලි. අම්මා බල්ලා එක්ක බලු රාළ ඉන්නවා. ආ. Okay. ගයිස්, එහෙනම් අද අපේ වීඩියෝ එක ඉවරයි. ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් ඔයාලා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඉතින් ඔයාලා අපේ Facebook group එකට ජොයින් වෙලා නැත්නම් ඒකට ජොයින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක. එහෙනම් ජම්බෝ මෑන් එක පීඨ එපිසෝඩ් රැකවරණය දවස් සුබ වේවා ඔබට ජය වේවා. චව් චව්! පිස්සෙක් වගේ පාරේ යන්නේ මං 35 දෙනෙක් මාව වට කරගෙන මෙන්න දුන්න බිස්කට් මාර බිස්නස්. Just miss by gas gas.